අයිබෝන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවාද. ඉතින් ඔන්න ගොඩක් දවසකට පස්සේ අපි වැඩක් කරා ආනමඩුවට ඇවිල්ලා ඉන්නේ. ආනමඩුව තමයි මේ වර්ක් එක ගියේ. ඔයගලන්ට පේනවා ඇති හරි ලස්සනයි. සරල විදිහට හදපු ලස්සන ගෙදර. තව තවත් ලස්සන කරගන්න ඉතින් ප්‍රසාද් හෝම් ටියුන් එකත් එක්ක එකතු වෙච්ච නිසා පුළුවන් වුණා. මේකේ ගටර් වර්ක් එක අපි කරන්නේ. ඒගොල්ලන්ට මේ පේන්නේ පිහිලි ටික එහෙම හයි කරන්න කලින් වහලේ තියෙන පෙනුම. මේකට කස්ටම සිලෙක්ට් කරේ මෙරුන් කලර් එක තමයි සිලෙක්ට් කරේ. ඔයගොල්ලන්ට පේනවා ඇති වැලන්ස් බෝඩ් එක, ඊළඟට ගටර් එක, බාත් ෆ්ලෑෂින්, ඩවුන් පයිප් මේ සෙට් එක තමයි මේකට ගියේ. ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ මේ සැරේ ආනමඩුවට. අපි බලමු මේකේ ඉස්සරහට ඔයගොල්ලන්ට අමුතුවෙන් විශේෂයෙන් විස්තර කරන්න දෙයක් නැහැ. මොකද වීඩියෝස් දිගටම බලන කෙනෙක් නම් දන්නවා කොහොමද මේ වැඩේ ඉවර වෙන්නේ කියලා, අවසානයේ පෙනුම කොහොම තියේද කියලා. අලුත් කෙනෙක් නම් මගේ වීඩියෝස් දිගටම බලන්න කියලා ආරාධනා කරන ගම මේ තමයි දෙවෙනි දවස. පළවෙනි දවසේ අපි වඩිම්බු ටික ඔක්කොම ගහලා ඉවර කරගත්තා. බලන්න පේනවා ඇති වඩිම්බු ටික ගහලා තියෙන උරු ටික එහෙම අයින් කරලා ඊළඟට ගටර් ටික හයි කරගන්න තමයි තියෙන්නේ. බලමු ඒ ටිකත් කොහොමද වෙන්නේ කියලා. මේ වඩිම්බු එහෙම ඔක්කොම අපි වෝටර් ලෙවල් කරලා ඒ අවශ්‍ය විදිහට වතුර අවශ්‍ය පැත්තට හදලා ඉවර වෙලා එහෙම තමයි ඔය හැමදේම හයි කරලා තියෙන්නේ. ඒක විශේෂයෙන් මතක තියාගන්න. මොකද එහෙම කරගත්තට පස්සේ ආය වඩිම් පිහිල්ලෙන් හදන්න ඕනේ නැහැ. කෙලින්ම වඩිම්බුවට අල්ලලා රිවර්ට් කරගත්තා. එතකොට මේ පිළිවෙලට ලස්සනට හැමදේම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා ප්‍රසාද් හෝම් ටියුන් එකත් එක්ක එකතු වෙන්න කියලා. පේනවා ඇති කොහොමද වෙනස කියලා. කලින් තිබ්බ එකට වැඩිය දැන් ලොකු වෙනසක් තියෙනවා කියලා පේනවා ඇති. ඉතින් හැම පාරම වගේ වැස්සනුත් අපිට අඩුවක් වුණේ නැහැ. මොකද හැම වැඩකදීම අනිවාර්යෙන් වහිනවා. ඒක මටත් හොඳයි. එතකොට මට දෙතුන් පාරක් යන්න ඕනේ නැහැ. ලීක් එකක් හරි එහෙම තිබුණොත් ඒක හදලා දාන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට මේකේ නොසල් එක හදාගන්න විදිහ මම වීඩියෝ එකක් දාලා තියෙනවා channel එකේ. ඒකට ගිහිල්ලා බලන්න. කැමති කෙනෙක් අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් මේකේ වැරන්ඩ් එකෙන් අපි එළියට පන්නලා තමයි නොසල් ටික ගත්තේ. ඒ වගේම මේකේ වීඩියෝ එක යන අතරතුර මතක් කරන්න ඕනේ අපි දුර වැඩවලට යනවා. ඇත්තටම ලංකාවේ ඕන තැනකට යනවා. මොකද ඒ දුර වැඩකට යනකොට දුර වැඩක් ගන්නකොට විශේෂ ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒ ක්‍රමයට කැමති නම් පමණයි අපි ගොඩක් දුරට ඇවිල්ලා වැඩ කරලා දෙන්නේ. ඒකේ විශේෂ දෙයක් නැහැ. මොකද මේ තියෙන තත්ත්වෙත් එක්ක අපිට ගොඩක් දුරට ගිහිල්ලා ඉවරලා යනකොට වාහන වලට වියදම් වෙනවා. ඊළඟට කොටේෂන් එකක් දෙනකොට එතන ගාණක් වියදම් වෙනවා. ඉතින් එහෙම ගත්තම සමහරක් ඒකට කොටේෂන් එක ගන්නවා විතරයි. කෝල් එකක්වත් ආයෙ දෙන්නේ නැහැ. ඒක අපිට ප්‍රශ්නයක් නැහැ. මොකද අර මේ තියෙන තත්ත්වෙත් එක්ක එහෙම කරන්න අමාරුයි. මොකද ඉස්සර නම් වැඩක් ආව ගමන් ගියා මන්නා වැඩේ ආවත් එකයි නාවත් එකයි. අපේ යුතුයකම අපේ විදිහට කරලා එනවා. එතකොට සමහරක් කට්ටිය දීලා හරි කරගන්න එහෙම ගැටලුවක් නැති තත්ත්වයක් තිබුණා. ඉතින් දැන් එහෙම කරන්න අමාරුයි. මොකද යම්කිසි ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයට කැමති නම් විතරයි අපි අනිවාර්යෙන් ඇවිල්ලා ඕන දුරකට ඇවිල්ලා ඕන වැඩක් කරගන්න පුළුවන්. අපිත් එක්ක එකතු වෙලා ඕගොල්ලන්ගේ ගෙදර මේ විදිහට හදා ගන්න පුළුවන්, ලස්සන කරගන්න පුළුවන්. ඉතින් ඒ ගැන වැඩි විස්තර දැනගන්න නම් අපේ ෆෝන් නම්බර්ස් තියෙනවා. ඒවට කතා කරන්න. ඊට පස්සේ විස්තර ටික ඔක්කොම දැනගන්න පුළුවන්. ඉතින් මේ වැඩෙත් එහෙමයි. මොකද නුවර ඉඳන් ආනමඩුවට කියන සෑහෙන දුරක් තියෙනවා. ඒ කීපු විදිහට කස්ටමර් කැමති වුණා. ඒ නිසා තමයි ඇවිල්ලා මේ විදිහට වැඩේ ලස්සනට කරලා දුන්නේ. වගකීමේ යුක්තව. ඉතින් ඕගොල්ලන්ටත් ආරාධනා කරනවා ඉස්සරහටත් අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඕගොල්ලන්ගේ වැඩේත් අපිට බාර දෙන්න. හැමෝටම සුබ දවසක්.